ආයිබෝන් හැමදෙනාටම iTEC ඉලෙක්ට්‍රොනික්ස් සිංහල channel එකකින් අපි අද කතා කරන්නේ Samsung fridge එකට ආපු මෙන්න මේ sensor එක defrost sensor එකේ value එක සම්බන්ධව. right. ඉස්සෙල්ලම කතා කරොත් මේ fridge එක සම්බන්ධව මට repair එකට ආවේ යට කොටස cool වෙන්නේ නැහැ කියන එක. යට කොටස cool වෙන්නේ නැහැ කියන ප්‍රශ්නේදී උඩ කොටසේ ice බැඳිලා කියන එක තමයි මට බලන්න පුළුවන් වුණේ. ice බැඳිලා කියන්නේ defrosting cycle එක වැඩ කරන්නේ නැහැ. ඒක නිසා මට සිද්ධ වුණා මේ defrost sensor check කරලා බලන්න. check කරලා බලද්දි මට බලා ගන්න පුළුවන් උනේ 1.8k වගේ තමයි sensor value එක තිබ්බේ. නමුත් මේක original value එක 1.8 නෙමෙයි 4.3 කියන value එක තමයි මේ sensor එකට අදාළ වෙන normal temperature එකේදී room temperature එකේදී තියෙනවා 4.3 කියන value එක. ඒක නිසා මට සිද්ධ වුණා මේ sensor එක අලුතෙන් මාරු කරන්න. ඊට පස්සේ මේ sensor එක මාරු කරලා පස්සේ මගේ ප්‍රශ්නේ හරි ගියා. ඒක නිසා මේ sensor එක මාරු කරේ මම fridge එකේ යට කොටස cool වෙන්නේ නැහැ. එහෙමත් නැත්නම් fridge එකේ සම්පූර්ණයෙන්ම ice මිදිලා ඒ විදිහට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් drain plate එකේ drain plate එකට වතුර එන්නේ නැහැ කියන එක ඔන්න කාරණා තුනම බලපානවා මේ sensor එකේ වැඩ කරන්නේ නැත්නම් අපිට පිටින් බලා ගන්න පුළුවන් දේවල් තමයි රේකට වතුර එන්නේ නැහැ ice මිදෙන්නේ නැහැ ice මිදෙනවා යට කොටස cool වෙන්නේ නැහැ කියන කාරණා තුනටම මේ sensor එක බලපානවා. ඒත් එක්කම කියන්න ඕන මේ sensor එක ඔයාලට iTEC ඉලෙක්ට්‍රොනික් එකෙන් මිලදී ගන්න පුළුවන්. පහළ තියෙන WhatsApp number එකට WhatsApp message එකක් දාන්න. එතකොට ගෙදරටම sensor එක ගෙන්න ගන්න පුළුවන් කියලාත් මතක් කරන්න ඕන. මේ number එකෙන් technical support ගන්න බෑ. ඔයාලට බඩු order කරන්න විතරයි පුළුවන්. සුබ දවසක් හැම දිනාටම iTEC ඉලෙක්ට්‍රොනික් සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට.